සම්පත් දෙන්නකෝන් කියන්නේ රංගන ශිල්පී සඳහා ඉතා විශාල මෙහෙවරක් සිදු කළ ආදරණීය කලාකරුවෙක්. පසුගිය දිනවලදී ඔහු දරුණු පෙනහළු පිළිකාවකින් පීඩා විඳමින් සිටියා. එනමුත් ඔහු මීට දින කිහිපයකට පෙර මෙලොවින් සමුගත්තා. ඔහුගේ වියෝවෙන් දුකටපත් වූ ආදරණීය පුතණුවන් සංවේදී සටහනක් Facebook මාධ්‍ය වෙත මෙලෙස සටහන් කර තිබුණා. අප්පච්චි, මම අම්මව හොඳින් බලා ගන්නම්. සුබ ගමන් අප්පච්චි. අපිත් ඒ ආදරණීය ප්‍රවීණ රංගනවේදී සම්පත් දෙන්නකෝන් මහතාට අජරාමර නිවන් සුව ප්‍රාර්ථනා කරමු. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටනේ ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ ගියොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.